ඔන්න රුපියල් 390 ටී-ෂර්ට් ස්ටොක් එක ආපහු රීස්ටොක් වෙලා තියෙනවා. ඉතින් රුපියල් 390යි වෙන්නේ මේ ටී-ෂර්ට් ස්ටොක් එක. ඔයගොල්ලෝ සාමාන්‍යයෙන් පැක් 3-4ක් මේකෙන් වැඩිපුර ගන්නවා නම් තව ප්‍රයිස් එක ටිකක් අඩු කරලා අපි දෙනවා. ඉතින් මම පෙන්නන්නම් ඔයගොල්ලන්ට මේ ටී-ෂර්ට් එකේ එන කලර්ස් 6. මේක සාමාන්‍යයෙන් ස්මෝල් මීඩියම් අඳින කට්ටියට තමයි අපි ගෙනල්ලා තියෙන්නේ. මේකේ මැටීරියල් එක ගැන කියන්න ඕනේ. මේක බේබි ක්‍රොකොඩයිල් මැටීරියල් එකකින් තමයි කරලා තියෙන්නේ. මේ තියෙන්නේ ටී-ෂර්ට් එකේ කලර්ස් ටික. ඉතින් හරිම ලස්සනයි. මේකේ මැටීරියල් එකත් හොඳයි. මෙන්න මේ වගේ කලර්ස් හයකින් තමයි පැක් එක එන්නේ. ඔයගොල්ලන්ට දැන් ගන්න පුළුවන් මේ කලර්ස් හයම අපෙන්. මං ඔයගොල්ලන්ට එක කලර් එකක් දිග හැරලා පෙන්නන්නම්. මේක DTF print එකක් කරපු ටී-ෂර්ට් එකක්. මෙන්න මේ තියෙන්නේ 390 ටී-ෂර්ට් එක. ඉතින් ඔයගොල්ලන්ට දැන් අපෙන් මේක ගන්න පුළුවන් රුපියල් 390යි. මැටීරියල් එක බේබි ක්‍රොකොඩයිල්. ඕඩර් කරන්න WhatsApp එකට මැසේජ් එකක් දාන්න. මෙන්න මේ වගේ සයිඩ් එකේ ලස්සන ප්‍රින්ට් එකක් තියෙනවා මෙන්න මේ ටී-ෂර්ට් එකේ. අවම කෑලි 6යි ළමයි. හැම පැක් එකකටම මෙන්න මේ වගේ කලර්ස් ටික තමයි එන්නේ. ලොකු ස්ටොක් එකක් නෑ. ඉක්මනටම ඕඩර් එක ප්ලේස් කරගන්න WhatsApp එකට මැසේජ් එකක් දාන්න.